Hello everyone, welcome to my channel. අද අපි කතා කරන්න යන්නේ වැඩි සෝෂල් නැති සයිට් එකකුණත් තියෙන වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය. ඉස්සෙල්ලාම මේකට Firefox browser එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. Firefox browser එකේ මේ data version එක කියන්නේ 88 version එක මේකට හරියන්නේ නැහැ. 85 වගේ version එකක් ගන්න ඕනි. අපි ඉස්සෙල්ලාම මේක ඩවුන්ලෝඩ් කරගමු. මම ඩවුන්ලෝඩ් ලින්ක් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලෝ මේ සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මෙතන ඩවුන්ලෝඩ් ෆ්‍රී කෙනෙක් ක්ලික් කරාම එනවා මේ සෙටප් ටික ගැලපෙන මැෂින් එකට ගැලපෙන සෙටප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේ ක්ලික් කරපුවාම මෙහෙම ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන හින්දා මේක මම පෝස්ට් කරනවා. අපි බලමු කොහොමද ඒක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. මෙතෙන්ට ගිහින් ඩබල් ක්ලික් කරාම සෙටප් එක නිකම්ම ඕපන් වෙනවා. එතන රන් දෙන්න. ඊට පස්සේ නිකම්ම සාමාන්‍යයෙන් ඉන්ස්ටෝල් කරන විදිහට මේ ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. මේක ඉන්ස්ටෝල් වෙන්න යන වෙලාව තීරණය වෙන්නේ ඔයගොල්ලෝගේ මැෂින් එකේ performance අනුව තමයි. සමහර විට ඔයගොල්ලෝගේ මීට වඩා ඉක්මනට ඉන්ස්ටෝල් වෙන්නත් පුළුවන්. හරි දැන් browser එක නම් ready වෙඩේට එකත් ඕපන් වෙලා තියෙනවා. හරි දැන් අපි ඉස්සෙල්ලාම මේක කරන්න ඕනි අප්ඩේට් මේ වදින එක නවත්ත ගන්න එක. මොකද අප්ඩේට් හසුනොත් අපිට මේ වැඩේ කරන්න බෑ. ඉස්සෙල්ලාම මෙතන මේ තියෙන ඉරි කැලි තුන තියෙන තැන ගිහින් ක්ලික් කරලා පල්ලට එද්දි ඔප්ෂන් කියලා එකක් තියෙයි. ඒක ක්ලික් කරන්න. මෙහෙම එතෙන් ගිහලා පල්ලට ස්ක්‍රෝල් කරන්න. ස්ක්‍රෝල් කරලා තියෙනවා Firefox update කියලා. මෙතන automatics update ටික අයින් කරලා check for updates දාන්න. මෙතන දැන්ටත් ඩවුන්ලෝඩ් වෙලා තියෙන ටිකක් ඒක ඩිස්කාඩ් කරන්න. ඔයගොල්ලන්ටත් එහෙම આવොත් මෙතන මේ ටික එකත් අයින් කරන්න. හරි දැන් අපි එක්ස්ටෙන්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න තැනට යමු. අපි මෙතන සර්ච් කරන්න ඕනි Firefox extension install කියලා. ඊට පස්සේ පළවෙනි ලින්ක් එකකම යන්න. එතෙන්ට ගිහින් මෙතන වීඩියෝ ඩවුන්ලෝඩර් කියලා මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරන්න. ඩවුන්ලෝඩ් හෙල්පර් මේ ඉස්සෙල්ලාම එනවා මේ මෙහෙම බෝල තුනක් තියෙන මේ අයිකන් එකක තියෙන එක්ස්ටෙන්ෂන් එක ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා add Firefox කියන එක දුන්න ගමන්ම මේ අපෙන් අහනවා add කරන්නද පාද කියලා. then add කියන එක දෙන්න. okay got it. හරි දැන් අපි බලමු මේකෙන් වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්ද කියලා. අපි යන් Dailymotion site එකට. මේක මම එක්සැම්පල් එකක් හැටියට කරන්නේ. සාමාන්‍ය වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න බෑ කියන සයිට් එකකින්. ඔයගොල්ලෝ try කරලා බලන්න ඕනේ සයිට් එකට ගිහිල්ලා.
මේ තියෙන්නේ වීඩියෝ එකක් අපි ක්ලික් කරමු. මේ දැක්කනේ ඒක කැප්චර් එක මම මේ පේජ් එකේ තියෙන ඔක්කොම වීඩියෝ ටික ආයෙත් මෙතෙන්ට කැප්චර් වෙනවා. මේ එහෙම වුණාම මෙතනින් අපිට තියෙන්නේ ඩවුන්ලෝඩ් කියන එක ඔබන්න විතරයි. එතනින් අපිට ඊට පස්සේ දෙනවා ලොකේෂන් එක ලොකේට් කරන්න. මෙන්න මෙතන ඇරෝ එක බලට ආවම මෙහෙම ඊට සේව් කියන එක දුන්න ගමන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. මෙතන තියෙන්නේ ඩවුන්ලෝඩ් වෙන වීඩියෝ එක මේ මාත් එක්ක අහුවුණ හැමෝටම thank you. දිගටම මේ වගේ ටෙක් වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේ bell icon එක click කරන්න. Thank you very much.